ඔව් හරින්දි නංගි. ඉතින් මං දැන් මේ එකතු වෙලා ඉන්නේ කළුතර පැනරාමා හෝටල් පරිශ්‍රයේ ෆියුචර් බිගින්ස් වැඩසටහනට සමගාමීව සිදු කරනු ලබන වෘත්තීය හා මාර්ගෝපදේශන පාඨමාලාවත් එක්කයි. ඉතින් අපිට මේ පාඨමාලා ප්‍රදර්ශනයේ දැක ගන්න පුළුවන් ගොඩක් පරීක්ෂණ කුටි. මම දැන් එකතු වෙලා ඉන්නේ නයිටා අධ්‍යාපන ආයතනය විසින් සිදු කරනු ලබන පර්යේෂණ කුටිය අසලයි. ඉතින් නයිටා අධ්‍යාපන ආයතනය කියලා කියන්නේ වසර 13ක විශ්වාසය තියෙන ආයතනයක්. ඉතින් මේ අධ්‍යාපන ආයතනය රජයේ අනුබද්ධ අධ්‍යාපන ආයතනයක් විදියටත් ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ නයිටා අධ්‍යාපන ආයතනය ගැන අපි තොරතුරු ටිකක් දැනගමු. මේ නයිටා අධ්‍යාපන ආයතනයේ පරීක්ෂකතුමියගෙන්. ඉතින් ආයුබෝවන් පරීක්ෂකතුමිය. ඉතින් අපිට මේ නයිටා අධ්‍යාපන ආයතනය ගැන බලන් ඉන්න සිසු සිසුවියන්ට මොන හරි කියමු. නයිටා අධ්‍යාපන ආයතනය කියන්නේ අධ්‍යාපන හා උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ සහ වෘත්තීය අධ්‍යාපන අමාත්‍යාංශයේ යටතේ පවතින ලංකාවේ මුල්ම රාජ්‍ය ආයතනය ජාතික ආධුනිකත්ව හා කාර්මික පුහුණු කිරීම අධිකාරිය. ඔව් ඉතින් ඔයාටත් එන්න පුළුවන් මේ වෘත්තීය පාඨමාලා ප්‍රදර්ශනය බැලුවොත් මේ නයිටා අධ්‍යාපන ආයතනයට එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ අධ්‍යාපන ආයතනයේ ළමුන් වෙනුවෙන් විශේෂ අවස්ථා ලබා දෙනවා කියලා අපිට ආරංචි වුණා. ඉතින් මොන වගේ අවස්ථාද මේ සඳහා ලබා දෙන්නේ? සාමාන්‍ය පෙළෙන් පාසල් අධ්‍යාපනය හැර යන දරුවන්ට, ඒ වගේම උසස් පෙළෙන් පාසල් අධ්‍යාපනය හැර යන දරුවන්ට අපේ නයිටා ආයතනය හා සම්බන්ධ වුණාම NVQ 3 සහ 4 මට්ටමේ සහතිකයක් ලබා ගන්න විවිධ ක්ෂේත්‍ර ගණනාවක් යටතේ අපේ ආයතනයට සම්බන්ධ වුණොතින් පුළුවන්. ඔව් මේ නයිටා අධ්‍යාපන ආයතනය ඔස්සේ අපිට ගොඩක් ක්ෂේත්‍ර ගණනාවක් ඔස්සේ අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මතක් කරන්න ඕන වයස අවුරුදු 16ට වැඩි ඕනම කෙනෙක්ට මේ අධ්‍යාපන ආයතනයත් එක්ක එකතු වෙන්න පුළුවන්. මේකේ තියෙන සුවිශේෂත්වය තමයි මේ අධ්‍යාපන ආයතනය රජයේ අනුබද්ධ අධ්‍යාපන ආයතනයක් විදියට කටයුතු කරනවා කියන එක. මේ අධ්‍යාපන ආයතනයත් එක්ක විදේශ රැකියා සඳහා සහභාගි වෙන්න පුළුවන්ද? ඔව්, මේ අපේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා NVQ 3 හෝ 4 මට්ටමේ සහතිකයක් ගන්න දරුවෙක්ට විදේශ රැකියා ක්ෂේත්‍රයේ ඉහළ ඉල්ලුමක් තියෙන හෝටල් ක්ෂේත්‍රය, සෞඛ්‍ය ක්ෂේත්‍රය, ඉදිකිරීම් ක්ෂේත්‍රය වගේ ක්ෂේත්‍ර ගණනාවකට සහතිකය ලබා ගැනීම තුළින් අයදුම් කරලා විදේශගත වෙන්න පුළුවන්. ඉතින් මේ අධ්‍යාපන ආයතනය තුළින් ගොඩක් පාඨමාලා තියෙනවා කියලා අපි කතා කරා. අපි ඒ වගේ පාඨමාලා දෙකක් තුනක් අපි අහන් ඉන්න කට්ටියට, අපිව බලන් ඉන්න කට්ටියට කියමුද? විශේෂයෙන්ම හෝටල් ක්ෂේත්‍රයේ තියෙනවා කෝකි පාඨමාලාව සහ මේ කාමර සේවක පාඨමාලාව, වේටර් පාඨමාලාව, ඒ වගේ හෝටල් ක්ෂේත්‍රයේ පාඨමාලා තියෙනවා. ඒ වගේම කෙයා ගිවර් කෝස් එකක් කරන්න පුළුවන් ළමයින්ට සහ ඔටෝමොබයිල් මැකැනික් වගේ පාඨමාලා රාශියක් තියෙනවා. පාඨමාලා 140ක් වගේ ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒවා මේ එකින් එක කියන්න අමාරු මේ වෙලාවේ. අපිත් එක්ක සම්බන්ධ වුණොත් අදාළ දරුවන්ට අපිට එකින් එක පැහැදිලි කරලා ඒ දරුවන්ට අවශ්‍ය විදියට පාඨමාලා තෝරලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාටත් ආරාධනා කරනවා මේ පැනරාමා හෝටල් පරිශ්‍රයේ ෆියුචර් බිගින්ස් වැඩසටහනට සමගාමීව සිදු කරන මේ ප්‍රදර්ශනයට එන්න කියලා. ඉතින් ආවොත් ඕගොල්ලන්ටත් මේ නයිටා අධ්‍යාපන ආයතනය වගේ ගොඩක් ආයතන ගැන තොරතුරු දැනගන්න පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලන්ට නව තොරතුරු අධ්‍යාපනය පිළිබඳ නව තොරතුරු ගණනාවක් එක්ක ඉදිරියට යන්න පුළුවන්. ඒත් එක්කම අපි ප්‍රධාන පාලක මැදිරිය වෙත යොමු වෙමු..